අයබන් ෆුඩ් ලවර්ස් අයිස්ක්‍රීම් කන්න ආවේ රුපියල් 150ට වෙනස්ම විදිහට අයිස්ක්‍රීම් සර්ව් කරන තැනක් තමයි මේ තියෙන්නේ. දැක්කනේ ක්‍රවුඩ් එක. රුපියල් 150ට වෙනස්ම විදිහේ සුපිරි අයිස්ක්‍රීම් තියෙනවා. යන් ඇතුළට. ඇතුළට. මේ අහන්න සල්ලි හදිස්සියක් නම් එන්.ආර් පල්ලියගුරුගේ උකස් සේවාවම තෝරගන්න. උසස්ම විදිහට වැඩේ කෙරෙයි. උකස් නොවේ ශ්‍රී ලාංකේය රන් සලකුණ එන්.ආර් පල්ලියගුරුගේ. මේක ඇවිල්ලා රුපියල් 100යි, මේක ඇවිල්ලා රුපියල් 250යි. මේක 250 කියන්නේ මේ සන්ඩේ කප් එකේ දාපු හින්දා. නැත්තම් කෝන් එකේ ඔයගොල්ලන්ට අරගෙන යනවා නම් රුපියල් 150ට ගන්න පුළුවන්. චොක්ලට් චිප් පුඩින් දාලා තියෙනවා ඊට පස්සේ ස්ප්‍රින්කල්ස් දාලා තියෙනවා චොක්ලට් සෝස් දාලා තියෙනවා. ඉතින් මේ වගේ අඩු ගානකට මේ වගේ ප්ලේස් එකක් ඔයගොල්ලෝ දන්නවනම් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. මං නම් දන්නේ නෑ. ඉතින් මෙච්චර රසට අඩුවට ක්වොලිටියට අයිස්ක්‍රීම් දෙන්නේ ක්‍රීමි කෝන් එකේ මෙන්න මේ මල්ලිලා තමයි. මෙතෙන්ට ආවොත් මේ මල්ලිලාව කන්ටැක්ට් කරගෙන හොඳ රස අයිස්ක්‍රීම් එකක් කන්න. ඉතින් ඔයගොල්ලෝ කීයෙන් ඉඳන් උදේ අරිනවද? මේ 9 am එකට අරිනවා. වහන්නේ? වහන්නේ 1 am එකට. 1 am. එතකොට ඔයගොල්ලෝ ගාව තියෙන ෆ්ලේවර්ස් මොනවද? Butterscotch, vanilla, strawberry, mango. Mango. ඔන්න ඒ වගේ ජාති ගොඩකින් ජාති ජාති අයිස්ක්‍රීම් කන්න අඩුවට කන්න එන්න මාලිගාවත්ත ජුම්මා මස්ජිද් පාරේ ක්‍රීමි කෝන් එකට එන ජය වේවා. Thank you. You.